මන්දුවනවා හීන පස්සේ වැටුනත් නැගිටිනවා ඊට පස්සේ කවුද මාව නවත්තන්නේ ඒ අස්සේ මගේ කතාව මම ලියනවා මීට පස්සේ අහස උසයි කියලා බය නෑ වැටුන තිත මගේ නවතින්නේ අද නැති දේ හෙට මගේ වෙයි සැක නෑ මගේ ස්ටෝරි එක වයිරල් වෙයිද දන්නේ රොකට් එකේ nothing ඒ ඩ්‍රීම් එකේ everything මට හිනා වුණුන් bad thing දැන් බලපන් මගේ whole thing මන්දුවනවා හින පස්සේ වැටුනත් නැගිටිනවා ඊට පස්සේ කවුද මාව නවත්තන්නේ ඒ අස්සේ මගේ කතාව මම ලියනවා මීට පස්සේ මං ආවේ පහලින් ගමන ගියේ තනියෙන් වැඩ කරන්නේ හදවතින් බයක් නෑ ලෝභයක් නෑ සෝබනෙත් නෑ තනි කෙලින්